ඔබ තවමත් දිනපොත් ලියනවද? මමත් කැමති ඔබතුමාගේ වැඩසටහන එන්න හැබැයි ඩිජිටල් ඩයරියක් අපිට දෙන්න කියලා. පෑනක් අතට අරගෙන, කොලයක් අතට අරගෙන මොන හරි ලියන එක නවත්තන්න එපා. ගැටලුවක් දැක්කහම ගැටලුවට බය දුවන්නේ නැතුව ගැටලුවට මූණ දෙන්න අපිට පුළුවන් වෙනවා. හැමදාම අලුත් ක්‍රමවේද එකතු වෙමින් අපි හදපු නිර්මාණය කරපු දිනපොත සතුම් ගණනාවක් යන ගමනක් පටන් ගන්න එක පියවරෙන්. අන්නේ දැවැන්ත පියවර තබන දවස 2026 දැක්ම Vision in 2026. දෙදස් 24 විෂනිං වැඩසටහනේ දීපු දිනපොත තමයි මේ. ඒ වගේ වසර 20ක් එක එක තේමා වලින් දුන්නා. මේ අවුරුද්දෙත් අපි ඒ විදිහටම දිනපොත නම් කරලා තියෙනවා The Year of Financial Breakthrough මුදල් විජයග්‍රහණයේ වසර කියලා. මට ප්‍රශ්නයක් අහන්න ඕන ඔයාලගෙන්. මේ වගේ දිනපොතක් අරගෙන ඔබ තාමත් දිනපොත් ලියනවද? මම පුංචි කාලේ ඉඳන්ම දිනපොත් ලියන්න පුරුදු වුණා. මේ තියෙන්නේ තාම මේ අවුරුද්දේ දිනපොත. මේක මට ඔප්පු කරන්න පුළුවන් මේ බලන්න. මම ලියනවා, සැලසුම් කරනවා, කපනවා, හයිලයිට් පෙන්වන්නේ ලියනවා. මම සමහර ආයතන වලට ට්‍රේනින් වැඩසටහන් වලට ගියාම ඒ ආයතන වල මැනේජින් ඩිරෙක්ටර්ස්ලා චෙයාමන්ලා මේ අහනවා කොහොම? ඇයි මොකද ඔය තාම මේ ඩිජිටල් තාක්ෂණයේ යුගය කියලාත් කරලත් ඒත් තාම මොකද මේ හાર્ඩ් කොපි එකක් පාවිච්චි කරන්නේ කියලා. මමත් කැමති ඔබතුමාගේ වැඩසටහන එන්න හැබැයි ඩිජිටල් ඩයරියක් අපිට දෙන්න කියලා. මාත් කැමති ඒක කරන්න. මම නිරන්තරයෙන්ම මනෝවිද්‍යාව ඉගෙන ගන්න එක්කෙනෙක්. ඒ සම්බන්ධ උනන්දු එක්කෙනෙක්. මිනිස් මොළයේ ස්වභාවික ස්වභාවයට ආදරය කරන. ඒ නිසා මම යෝජනා කරන්න හැමදාම පුළුවන් තාක්කල් මේ වගේ ඩිජිටල් ගැජට්ස් පාවිච්චි කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට පෑනක් අතට අරගෙන, කොලයක් අතට අරගෙන මොන හරි ලියන එක නවත්තන්න එපා. මේ ලියන හැම වෙලේම ඔබේ මොළයයි මේ ඇඟිලි තුඩුයි ස්පර්ශ වෙමින් සම්බන්ධ වෙමින් ඔබේ මොළයේ නියුරෝන ක්‍රියාකාරීත්වය, නියුරෝ ට්‍රාන්ස්මිටර්ස් වල වැඩ කිරීම, හෝමෝන් වල වැඩ කිරීම, රිෆ්ලෙක්සස් වල වැඩ කිරීම තුලින් ඔබ නිරෝගී වෙනවා. දිව්කාලීන ඔබේ මතක ශක්තිය රැඳෙනවා. මොළය හැමදාම අලුත් වෙනවා. new neural networks, neuron networks අලුත් වැඩියා වෙනවා. ඒවැ ශක්තිය වැඩි වෙනවා. ඒවැ කැපැසිටි එක හැකියාව වැඩි වෙනවා. ඒ නිසා ඔබේ චින්තන හැකියාව වැඩි වෙනවා. ගැටලුවක් දැක්කහම ගැටලුවට බය දුවන්නේ නැතුව ගැටලුවට මූණ දෙන්න අපිට පුළුවන් වෙනවා. ඒ නිසා තමයි අපි තාමත් යෝජනා කරන්නේ දිනපොතක් නැතත් කමන්නේ. ඔය CR පොතක් හරි අරගෙන මොන හරි ලිඛිතව සැලසුම් කිරීමේ ක්‍රමවේදයක් පුරුදු වෙන්න. විෂනිං වැඩසටහන මම හදලා මෙතෙක් කල දිගටම කරගෙන යන විශාල ප්‍රයත්නයකින් එම ක්‍රමවේදය සැලසුම් කිරීමට ක්‍රමවේදයක් තියෙනවා. අපි ගත්තොත් මේ දිනපොතක් මේකේ මන් දීලා තියෙන 9 step formula කියලා සැලසුම් කිරීමේ ක්‍රමවේදය. මේක අවුරුද්දෙන් අවුරුද්ද වෙනස් වෙමින් හැමදාම අලුත් ක්‍රමවේද එකතු වෙමින් අපි හදපු නිර්මාණය කරපු දිනපොතක්. නිකන් ඔය අපි කඩේකින් ගන්න දිනපොතක් වගේ නෙමෙයි. මේ 9 step formula එකෙන් අපි කරන්නේ අපි ආපසු හැරලා බලනවා මේ අවුරුද්ද මොනවද සිද්ධ වුනේ කියලා. ඒ සිද්ධ වුණු දේවල් වල කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි ඍණ පැත්තක් තියෙනවා. ඒ කියන්නේ අපි ප්ලෑන් කරලා වැරදුණු පැත්ත. අනික තමයි ප්ලෑන් කරලා අපි හරිය පැත්ත. මේ දෙපැත්තෙම අපිට පාඩම් එකතු කරගන්න පුළුවන්. අර ජීන් පියාජේ කිව්වේ අපේ ලයිෆ් එක ගොඩනැගෙන්නේ ස්කීම්ස් මත කියලා. ස්කීමා ටාස්ක් කියලා කිව්වා. සිද්ධියක් සංසිද්ධියක් අත්දැකීමක් බවට පත් වෙනවා කියලා. අන්න ඒ වගේ තමයි. ඒ නිසා ඔබට සිදුවුණු මේ ඍණ සිද්ධීන් වල ගත්තු පාඩම් ටික ධන සිද්ධීන් වල ගත්තු පාඩම් ටික එකතුවෙන් අපි අත්දැකීම ප්‍රතිභානයක් බවට පත් කරගන්න. ප්‍රතිභානය කියන්නේ ගැඹුරු දැනුමක්, ගැඹුරු බුද්ධියක් බවට පත් කරගනිමින් ඊළඟ අවුරුද්දට අපි යනකොට තියෙන ඉලක්ක සපුරා ගැනීමට මේ පාඩම් ටික අපි හේතු ගන්නවා. ඊට පස්සේ හැම අවුරුද්දකම අපේ පැටර්න්ස් ටිකක් තියෙනවා. පැටර්න්ස් කියන්නේ රටාවල්. හැමදාම කරන කියන විදිහවල, නැකින්න විදිහ, නිදා ගන්න විදිහ, කෑම කන විදිහ, රණ්ඩු කරන විදිහ, මේ පැටර්න්ස් ටිකත් එක ඉලක්ක තියෙන විදිය, ඉලක්ක සපුරා ගන්න කරන ඒවා අසමත් වුනහම දුක් වෙන විදිය, ෆ්‍රස්ට්‍රේට් වෙන විදිය, තමාගේ ඉච්ඡා බංගතයට තමාපත් වෙන විදිය, මේ ඔක්කොම පැටර්න්ස්. අපි මේ විෂනිං වැඩසටහනේදී මේවා හඳුනා ගන්න කියා දෙනවා. ඒ වගේම පැටර්න් ඉන්ටරප්ෂන් කියලා රටා බාධා. ඒ අපේ පැටර්න්ස් බාධා කරලා අලුත් පැටර්න්ස් හදාගන්න විදිහ කියා දෙනවා. මම උගන්වනවා හැමදාමත් ඔබ එකම ආකාරයෙන් කරනවා නම් ඔබට ලැබෙන එකම ප්‍රතිඵලයයි කරන ආකාරය වෙනස් කර විට ඔබට වෙනස් වූ ප්‍රතිඵල ලැබෙනවා කියලා. එහෙනම් අපි විෂනින් දවසේ stop to think කියන්නේ හිතන්න නවතින්න
කරන ආකාරය මොකද්ද මගේ? ඒ නිසා ලැබුණු ප්‍රතිඵල ටික මොකද්ද? ඒ ප්‍රතිඵල ටිකේ කොයි දේවල්ද මං අසතුටු? කොයි දේවල්ද මං සතුටු? එහෙනම් අසතුටු දේවල් ලැබුණේ මගේ මොන ක්‍රියාකාරකම් නිසාද? ඒ ක්‍රියාකාරකම් ටික හඳුනා ගන්නවා. ඒ අනුව අපේ පැටර්න් එක රටාව වෙනස් කරලා අලුත් ක්‍රියාකාරකම් ටිකක් කරමින් ඒ ක්‍රියාකාරකම් ටික ඔස්සේ මට ඕන ඉමට මං යනවා. ඕවා තමයි අපි විෂනින් එකේ කියා දෙන මූලික කරුණු. ඒත් එකම ශක්තිමත් ඊළඟ අවුරුද්දට පිය මැනීම තමයි අදාළ වෙන්නේ. ශක්තිය, මානසික ශක්තිය, කායික ශක්තිය, ආත්මීය ශක්තිය වැඩි කෙනා ඕනෑම අභියෝගයක් හමුවේ නොසැලී සිටින්න ඉගෙන ගන්නවා. ඒක දුර්වල එක්කෙනා පුංචි අභියෝගයකට සැලෙනවා. සැලුණු ගමන් තමයි යන දුර නවතිනවා. ඒ නිසා ඔබ හැමට ආරාධනා කරනවා 2025 නොවැම්බර් 22 සිංහල මාධ්‍ය වැඩසටහන විෂනින් 2026 දැක්ම 2026 එන්න අපි අලුත් ගමනක් ආරම්භ කරමු.